ට්‍රිප් එකක් යන්න ප්ලෑන් කරන ඕනම කොල්ලෙක් ආසයි ඒ ට්‍රිප් එක ගැන ව්ලොග් එකක් කරන්න. ගමනට කලින් දවසේ මම ඉන්ටර්නෙට් එකේ සර්ච් කරා මේ වගේ ලස්සන ෂොට්ස් ගන්නෙ කොහොමද කියලා. මට හම්බ වුණා චයිනීස් කොල්ලෙක්ගේ වීඩියෝ එකක්. ඒක මරු. එයාගේ බැක්පැක් එක රෙඩි කරන ෂොට්ස් අරගෙන තිබුණේ කබඩ් එක ඇතුලෙන් කැමරාවක් තියලා. පට්ට ආටිස්ටික් ඇහැක් නේ. මට පිස්සු හැදුනේ නැති ටික විතරයි. ඊළඟ ෂොට්ස් ටික අරගෙන තිබුණේ එයාගේ කැමරාව බෑග් එක ඇතුලට දාලා බඩු පුරවන විදියට. ඊළඟට මෙන්න මූ ගත්ත ෂොට් එක කැමරාව බෑග් එකෙන් අරන් එළියට ගත්තට පස්සේ පට්ට විව් එකක්. මටත් ඕන වුණා මේ වගේ සුපිරි ෂොට් ටිකක් දාලා ව්ලොග් එකක් කරන්න. මුලින්ම මොකද්ද ගත්තේ අරු? I want to represent more than just adventuring. Cupboard එක ඇතුලෙන් බඩු ගන්න ෂොට් එක. කෝ ෆෝන් එක? I want to represent more than just adventuring. I want to be an example of someone who constantly chases their passions and ඒ අම්මේ! මොකද යකෝ මේ රියන් දෙන්නේ? අනේ මේ අල්මාරියේ යතුර කැඩුණානේ මගේ ෆෝන් එක ඇතුලේ. අහවල් රෙද්දක් කරා යකෝ ෆෝන් එක ඕක ඇතුලේ දාගෙන. අනේ තව යතුරක් නැද්ද? තව මොන යතුරක්ද යකෝ මං ෆෝන් එක. නැති හරකන්නේ..